හෙලෝ සුබ දවසක් යාළුවෝ හැමෝටම උදේ මාව මැක්ඩොනල්ඩ්ස් එකට උදේ කෑම කන්න කියලා. අද වැදගත් ගමනක් මම යන්න හදන්නේ. මම ඔයාලට ඒ ගැන විස්තර කියන්නම් මගේ ගමන යන අතරතුර. මගේ වැදගත් ගමන යන්න වෙන්නේ මට අද ට්‍රේන් එකේ. මං විශේෂයෙන්ම කියන්න ඕනේ මම නිතරම ට්‍රේන් පාවිච්චි කරන කෙනෙක් නෙමෙයි. මම බස් එක තමයි දෛනික මගේ වැඩ කටයුතු වලට පාවිච්චි කරන්නේ. නමුත් අද මට මේ ගමන ට්‍රේන් එකේ අනිවාර්යයෙන්ම යන්න වෙනවා. නිසා මං හිතුවා ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඔයාලට පේනවා ඇති අපේ ටිකට් කවුන්ටර්ස් තියෙනවා. මේ විදිහට අපිට ටිකට්ස් ගන්න පුළුවන්. කාඩ්ස් පාවිච්චි කරන්නේ නැති අයට. මං අද පාවිච්චි කරනවා මගේ IC කාඩ් එක. ඔයාලට පේනවද IC කියලා මෙතන ගහලා තියෙනවා. ටච් ස්ක්‍රීන් එකේ කාඩ් එක අපි ටැප් කරන්න ඕනේ. කාඩ් එක ටැප් කරලා මම යනවා ට්‍රේන් ස්ටේෂන් එක ඇතුළට. IC කාඩ් එක කියන්නේ ප්‍රීපෙයිඩ් රීචාර්ජබල් කාඩ් එකක්. මම ඔයාලට මේ වීඩියෝ එකේ අවසානයේදී පෙන්නන්නම් කොහොමද IC කාඩ් එක charge කරන්න කියලා. ඔයාලට පේනවද ඩිස්ප්ලේ එකේ ට්‍රේන් ඩිපාචර්ස් ටයිම් එක තියෙනවා ෂෙඩියුල් කරලා. ට්‍රේන් ටයිම් එකයි එතකොට ප්ලැට්ෆෝම් නම්බර් එකත් එක්ක අපි අදාළ ප්ලැට්ෆෝම් එකට යන්න ඕනේ. අපි සෙකන්ඩ් ෆ්ලෝර් එකට තමයි යන්න ඕනේ. ලිෆ්ට් එක පාවිච්චි කරන්න පුළුවන් නැත්නම් පඩිපෙළ පුළුවන් නැත්නම් අපිට එස්කලේටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මගේ යුනිවර්සිටි එකේ ෆයිනල් ඉයර් එකේ මට ට්‍රේනින් එකක් තියෙනවා. ඒ ට්‍රේනින් එක තියෙන්නේ ඩිමෙන්ෂියා කියන රෝගී තත්වයෙන් පෙළෙන රෝගීන් පිළිබඳ අධ්‍යයනයක යෙදෙන්න ඕනේ. දවස් 10ක ට්‍රේනින් එකක්. එතකොට මං අද යන්නේ මං ට්‍රේනින් වෙන ආයතනයට ට්‍රේනින් එකට කලින් ඒ ආයතනයට ගිහිල්ලා ඒ කාර්ය මණ්ඩලයට කතා කරලා ආයතනය පිළිබඳව මූලික දැනුමක් අරගෙන එන්න ට්‍රේනින් එකට කලින්. විශේෂයෙන්ම කියන්න ඕනේ ජපානයේ තියෙන අයිසත්ස් කියලා ප්‍රධානම එතික්ස්. එතකොට අපි විදේශීය සිසුන් විදිහට අපි ඒ ජපානයේ අතීතයේ ඉඳන්ම පැවතගෙන එන යාළගේ ආචාර ධර්ම පද්ධතියට අනුකූලව තමයි අපිත් වැඩ කරන්න ඕනේ. ජපානයේ ඉහළම රාජ්‍ය නිලධාරියෙක් ඉඳන් සාමාන්‍ය මනුස්සයා වෙනකම්ම මේ හැම ආචාර ධර්ම පද්ධතියකටම අනුකූලව තමයි යාළ වැඩ කරන්නේ. ඉතින් අපිත් සාමාන්‍යයෙන් ට්‍රේනින් එකකට යන්න කලින් ජොබ් එකකට යන්න කලින් ඒ ආයතනයට ගිහිල්ලා ඒ ආයතනයේ ප්‍රධානීන් හම්බෙලා කාර්ය මණ්ඩලය හම්බෙලා අපිට කාරුණිකව යාළගේ සහාය දක්වන්න කියලා අපි ඉල්ලන්න ඕනේ. ඒකට තමයි අයිසත්ස් කරනවා කියන්නේ. මම අද යන්නේ මගේ ට්‍රේනින් වෙන්න යන ආයතනයට මගේ ට්‍රේනින් එකට කලින් ගිහිල්ලා අයිසත්ස් කරලා එන්න. මේ තමයි මගේ ට්‍රේන් එක. ඒත් මං ඊළඟ ස්ටේෂන් එකෙන් ට්‍රාන්සිට් එකක් ගන්න තියෙනවා. මට මේ ස්ටේෂන් එකේ ඉඳන් ඊළඟ ස්ටේෂන් එකට විනාඩි 3ක වගේ වෙලාවක් තමයි ගත වෙන්නේ. ඔයාලත් යන්න මාත් එක්ක. ඇත්තටම තාක්ෂණයත් එක්ක මේ වගේ දේවල් මේ වගේ පහසුකම් අත්විඳිනකොට ඔයාලට පේනවද ට්‍රේන් එක ඇතුලේ තියෙන පිළිවෙල පිරිසිදුකම ඒ වගේම කාර්යශීලීත්වය බලන්න කඩිසරකම. එතකොට කිසිම වෙලාවක අපිට අපි පරක්කු වෙන්නේ නැහැ. අපේ කාලේ නාස්ති වෙන්නේ නැහැ. හැම වෙලේම අපි ප්ලෑන් කරලා තමයි අපි ගමනක් යන්නේ වුණත් එක විනාඩියක්වත් අපි නාස්ති වෙන විදිහට අපේ ගමන ප්ලෑන් කරන්න. ඉතින් කවද්ද මගේ රට මගේ ලංකාව මේ වගේ තත්ත්වයකට පත් වෙන්නේ කියලා හිතනකොට හිතට ලොකු පුදුමාකාර විදිහේ වේදනාවක් දැනෙනවා. කවදා හරි දවසක මගේ රටත් මේ විදියට දියුණු වෙයි. කවදා හරි අපිට මේ වගේ පහසුකම් අත්විඳින්න පුළුවන් වෙයි. ඉතින් බලාගෙන ඉන්නවා මම ඔයාලා හැමෝම. Green cars are car number 4 and number 5. A green card ticket is required in the green car. The next station is Shinkai Bus
right side will open. Please change here as the Joseph car will be at the corner. මං ඊළඟ ස්ටේෂන් එකෙන් බැස්ස. මං දැන් ට්‍රාන්සිට් වෙන්න ඕනේ තව ට්‍රේන් එකකට. ඒ ට්‍රේන් එකත් මං හිතන්නේ තව විනාඩියක් වගේ වෙලාව ඇතුළත එනවා. අද හොඳටම වැස්ස දවසක් 100% වහිනවා. උදේ පාන්දර නැගිටිනකොට හරිම කම්මැලිකමක් දැනුණා. ඇත්තටම යන්න නැතුව ඉන්න තිබ්බනම් කියලා දැනුණා. ඒත් බැහැ, මං ඉන්නේ ලංකාවේ නෙමෙයි, මං ඉන්නේ ජපානේ. අද තියෙන වැඩේ අදම කරන්න ඕනේ. ඒක හෙටට කල් දාන්න සිරිතක් නැහැ. සහ වෙලාවට හැරෙනවා, වෙලාවට වැඩට යනවා. ඒ වගේ ගොඩක් හොඳ පුරුදු ජීවිතයට මට පෞද්ගලිකවම ඇති කරගන්න පුළුවන් වුණේ මගේ ජපන් ජීවිතේ. ලංකාවේ ඉන්න කාලේ මං දවල් වෙනකන් ගොඩාක් නිදා ගන්න කැමතියි. එතකොට වෙලාවට කවදාවත් වැඩක් කරන්නේ නැහැ. නමුත් ජපානයේ ආවට පස්සේ හැම දෙයක්ම වෙනස්. හැම දෙයක්ම වෙලාවට, වෙලාව නම් වෙලාව. එතකොට කවදාවත් නිවාඩු දාන්න බෑ. අසනීපයක් ඇරුණාම ඒ හැම දෙයක්ම ලස්සනට ජීවිතයට පිළිවෙලට හැඩ ගැහිලා තියෙනවා ජපානය නිසා. මගේ ට්‍රේන් එක ආවා. මම දැන් ට්‍රේන් එකට නගින්න යන්නේ. ඔයාලා බලන්න ජපානයේ ට්‍රේන් එකේ කොහොමද දොර ඇරෙන්නේ කියලා. අපිට දොර අරින්න බෑ පිටතින්. හැම දොරක්ම ඔටෝමැටික් ලොක් වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔටෝමැටික් දොර ඇරෙන්නේ. මේ ට්‍රේන් එක නම් අද වැස්ස නිසා ගොඩක් වතුර තියෙනවා. නමුත් අපිලිවෙල නැහැ, හරිම පිළිවෙලයි. ට්‍රේන් එකෙන් බැස්ස ඔයාලට පේනවනේ වැස්ස කොහොමද කියලා. සූලංග වැස්ස හොඳටම ඇවිදගෙන යන්නත් බැරි තරම් අමාරුයි. නමුත් යන්න ඕනේ ගමන යන්නම ඕනේ. ඒ නිසා ගම්බත්තේ මම යනවා. හරිම නිදහස් නිස්කලංක පැත්තක් ඈත කඳු පේනවා. අහස ලස්සනට වැහි වලාකුළු වලින් අඳුරු වෙලා හරිම පාළු හැඟීමක් දැනෙනවා. ලංකාවේ හිටියනම් රස්නින් ලුණු මිරිස් එක්ක රොටියක් කාලා ප්ලේන් ටී එකක් බොන්න තිබ්බනම් කොච්චර හොඳයිද කියලා දැනෙනවා මේ වගේ වෙලාවක. ආපු වැඩේ සාර්ථකව ඉවර කරගත්තා. දැන් ආපහු ආයේ ගෙදර යන්න තමයි ලෑස්ති වෙන්නේ. විශේෂ දෙයක් පෙන්වන්න හිතුණ මට එහා පැත්තේ වාඩි වෙලා ආපු අන්දකන ට්‍රේන් එක නවත්තනකොට මේ වාඩි වෙලා හිටපු ස්ට්‍රීට් එකේ ඩෝ එක ළඟටම ස්ටේෂන් මාස්ටර් ඇවිල්ලා හිටියාට උදව් කරන්න. ජපානයේ තියෙන විශේෂත්වය තමයි ඒක. ඇත්තටම හරිම පුදුමයි, හරිම ආසයි ඒ වගේ දේවල් දකිනකොට. හිත පිනවිලා යනවා ඒ වගේ හොඳ දේවල් වලින්. ඇත්තටම මම ඔයාලට දැන් පෙන්වන්න යන්නේ කාඩ් එක කොහොමද රීචාර්ජ් කරන්න කියලා. කාඩ් එක අපි ඉන් කරලා අපි රීචාර්ජ් කරන amount එක ටච් කරලා අපේ සල්ලි දාන්න තියෙන්නේ. එතකොට අපේ කාඩ් එක රීචාර්ජ් වෙලා අපේ amount එක ඩිස්ප්ලේ වෙනවා. මගේ amount එක කීයද මං හිතන්නේ yen 2278ක් තියෙනවා. දැන් එක්සිට් වෙන්න යන්නේ. එක්සිට් වෙනකොටත් මෙතන ටච් ස්ක්‍රීන් එකේ කාඩ් එක ටැග් කරපුවම තමයි ඩ්‍රෝ එක ඕපන් වෙන්නේ.
එහෙනම් ආයෙත් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.